ධාරිත්‍රක සමාන්තරගතව සම්බන්ධ කිරීම. එහෙම නැත්නම් අපි කියන capacitors in parallel කියලා. එතකොට මෙන්න මේ මෙතනදී ධාරිත්‍රක දෙකක් තියෙනවා. ධාරිත්‍රක දෙකක්. අපි ඒවට පළවෙනි ධාරිත්‍රකේ C1 මේක C2. එතකොට මේ එක ධාරිත්‍රකයක ධනාග්‍රය අනිත් ධාරිත්‍රකයේ ධනාග්‍රයට සම්බන්ධ කරනවා. ඊළඟට ඒ ධාරිත්‍රකයේ ඍණාග්‍රය අනිත් ධාරිත්‍රකයේ ඍණාග්‍රයට සම්බන්ධ කරනවා. මේ සම්බන්ධ කරලා මේ අග්‍ර දෙකට අපි කියනවා C total කියලා. එතකොට දැන් මෙතනදී C1 ධාරිත්‍රකයේ 10 මයික්‍රෝෆැරඩ්. C2 ධාරිත්‍රකයක් 10යි මයික්‍රෝෆැරඩ්. ඒක ගැටලුවක් නැහැ. මේක 22 වෙන්න පුළුවන්. මේක 47 වෙන්න. ඒක ගැටලුවක් නැහැ. එතකොට අපි මේ ධාරිත්‍රක දෙකේ සමාන්තරගතව සම්බන්ධ කළාම C total එක හොයන්න අපි මෙන්න මේ සූත්‍රය පාවිච්චි කරනවා. මේක බොහොම සරල සූත්‍රයක්. C total සමානයි C1 plus C2. ඒ කියන්නේ C1 ධන C2. එතකොට C1 ධන C2 කිව්වහම C total සමානයි 10 ධන 10. එතකොට එකතු 20යි. එකතුව 20යි. එතකොට මේක හරි සරලයි. මොකද අපි තුන් මෙතන 22 තිබ්බා, මෙතන 10 තිබ්බා කියලා. එතකොට 32යි එකතුව වෙන්නේ. දැන් මෙතන 10 දෙකක් තියෙන හන්දා එකතු 20යි මෙතන. එතකොට මෙන්න මේ විදිහට සාමාන්‍යයෙන් අපිට පුළුවන් මේ සරල මේ විදිහේ සූත්‍රයක් පාවිච්චි කරලා අපිට මේකේ ගණනය කරන්න. ඊළඟට අපි බලමු ධාරිත්‍රක තුනක් සම්බන්ධ වුණොත් මොකද වෙන්නේ? එතකොට ධාරිත්‍රක තුනක් සම්බන්ධ වුණා. දැන් ඔන්න බලන්න. C1 C2 C3 C3 කියලා ධාරිත්‍රකයකුත් මෙතන සම්බන්ධ වෙනවා. එතකොට C1 ධාරිත්‍රකයේ 10 මයික්‍රෝෆැරඩ්, C2 ධාරිත්‍රකයේ 10 මයික්‍රෝෆැරඩ්, C3 ධාරිත්‍රකයේ 10 මයික්‍රෝෆැරඩ්. එතකොට මේකේ සූත්‍රය බලන්න. අර සූත්‍රයමයි මෙන්න මෙතනට C1 ධන C2 ධන C3. එතකොට මෙන්න මෙතනට තව C3 කියලා ධාරිත්‍රකයක් එකතු වෙනවා. අපි හිතමු මෙතන ධාරිත්‍රක 4ක් හදුණා කියලා. අන්න එතකොට ධන නැවතත් C4. අන්නේ විදිහට තමයි මේ සූත්‍රය හැදෙන්නේ. ඕන ප්‍රමාණයක් අපිට එකතු කරන්න පුළුවන්. එතකොට මෙතන මේ C total කියන එක 10 ධන 10 ධන 10. එතකොට C total සමානයි 30 මයික්‍රෝෆැරඩ්. මයික්‍රෝෆැරඩ් 30යි. එතකොට දැන් අපි බලමු දැන් මේ ධාරිතාවයන් තුන අගයන් තුන අපිට සමාන වෙන්න ඕනේ නැහැ. මෙතන මේ උදාහරණයට අරන් තින්නේ. නමුත් මෙතනදී අපි සැලකිලිමත් වෙන්න ඕනේ එක කරුණක් තියෙනවා. මේ ධාරිත්‍රක තුනක් අපි සමාන්තරගතව සම්බන්ධ කරනකොට මේ ධාරිත්‍රකවල වෝල්ටේජය මේක සමාන වෙන්න ඕනේ. මේක සමාන නොවි භාවිතා කරන්න එපා. මේක අනිවාර්යෙන් සමාන වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි යොදන පරිපථයේ වෝල්ටේජය අපිට අවශ්‍ය කරන ප්‍රමාණය 16 නම් අනිත් ධාරිත්‍රක දෙකත් 16 වෝල්ට් වෙන්න ඕනේ. ඒක වැඩි කරන්න එපා. ඒක ඒ අගේම දාන්න ඕනේ. එතකොට අපි කියනවා මෙතන C total සමානයි 30 මයික්‍රෝෆැරඩ් 16 වෝල්ට්. ධාරිත්‍රක ශ්‍රේණිගතව සම්බන්ධ කිරීම capacitors in series. ධාරිත්‍රක ශ්‍රේණිගතව සම්බන්ධ කරනකොට ධාරිත්‍රක දෙකක් පමණක් ශ්‍රේණිගතව සම්බන්ධ කරනකොට අපි මොන විදිහටද මේක කරන්න කියලා බලමු. එතකොට දැන් අපි දන්නවා දැන් මේ තියෙන්නේ ධාරිත්‍රක දෙකක් මෙතන. එතකොට මේ ධාරිත්‍රක දෙකෙන් එක ධාරිත්‍රකයක අග්‍රයක් අනිත් ධාරිත්‍රකයේ අග්‍රයට සම්බන්ධ කරලා ඉතුරු වෙන දෙකලවර ධාරිතාවය තමයි අපි මනින්නේ. ධාරිත්‍රක ශ්‍රේණිගතව සම්බන්ධ කළාම එතකොට අපි දැන් මේ C1 කියන ධාරිත්‍රකයේ 10යි පිකෝෆැරඩ්, C2 කියන ධාරිත්‍රකයේ 22යි පිකෝෆැරඩ්. එතකොට දැන් අපිට මේ දෙක ශ්‍රේණිගතව සම්බන්ධ කළාම මේ දෙකලවර අගයට මොකද වෙන්නේ
කියන එකයි අපි දැන් හොයන්න ඕනේ. ඒ සඳහා අපි මේ විදිහේ සූත්‍රයක් පාවිච්චි කරනවා. ෆෝමියුලා එකක් C total සමානයි C1 වැඩි කිරීම C2 බෙදීම C1 ධන C2. මේක තමයි සූත්‍රය. එතකොට මේ තියෙන අගයන් දෙක අපි මේ සූත්‍රයට ආදේශ කරන්න ඕනේ. අපිට කොහොමද කියලා මේ දෙකලවර අගය හොයාගන්න. ඔන්න දැන් අපි මේ දාරිත්‍රක දෙකේ අගයන් C1 10 පිකෝෆැරඩ්නේ. අපි මේ C1 එන්න ඕන තැනට 10 දැම්මා. මෙතනත් C1 නේ 10. මෙතන C2 22යිනේ. එතකොට මෙතන මේ C2 මේ 22යි. මෙතනටත් 22 දැම්මා. ඊට පස්සේ අපි කරන වැඩේ මේ සූත්‍රයට අනුව 10 වැඩි කරනවා 22කින්. 10 වැඩි කරනවා 22කින්. එතකොට 220යි උත්තරේ. එතකොට 10ට 22ක් එකතු කරාම 32යි. දැන් මෙතන 220 බෙදීම 32. ඒ විදිහට ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි බලමු මේක කොහොමද කැල්කියුලේටර් මාර්ගයෙන් අපි ගණනය කරන්න කියලා. හරි. දැන් අපි බලමු මෙතන 10 වැඩි කිරීම 22 10 වැඩි කිරීම 22 220යි. හරිනේ මෙතන ඇවිල්ලා තියෙනවා. ඊළඟට 10 ධන 22 10 ධන 22 32යි. ඒකත් හරිනේ. දැන් අපි ඊළඟට බලමු 220 බෙදීම 32. මේ 220 බෙදෙන්න ඕනේ 32කින්. 220 බෙදෙන්න ඕනේ 32කින්. ඒකයි මෙතන අදහස තියෙන්නේ. 220 බෙදීම 32. හරි. 220 මෙන්න බෙදීම 32 සමානයි 6.8යි 7යි 5යි. ඒ කියන්නේ 6.8යි මයික්‍රෝෆැරඩ්. දැන් දන්නවා ඒකේ උත්තරේ ගත්ත විදිය. ඊළඟට අපි බලමු ධාරිත්‍රක 3ක් ශ්‍රේණිගතව සම්බන්ධ කළාම. ධාරිත්‍රක 3ක්. යහෝ 3ට වැඩි. දැන් මේ ධාරිත්‍රක දෙකක් මේ සූත්‍රය පාවිච්චි කරන්න බෑ අපිට. ඒකට වෙනත් සූත්‍රයක් පාවිච්චි කරන්න වෙනවා. අපි බලමු C1 C2 C3 කියන මේ ධාරිත්‍රක 3 ශ්‍රේණිගතව සම්බන්ධ කළාම දෙකලවර මේ ධාරිත්‍රක 3 දෙකලවර ධාරිතාවයේ කොච්චර ප්‍රමාණයක්ද කියන එක අපි හොයාගන්න ඕනේ. එතකොට දැන් මේ C1 C2 C3 මේ ධාරිත්‍රක 3 C1 10 මයික්‍රෝෆැරඩ් C2 47යි මයික්‍රෝෆැරඩ් C3 33යි මයික්‍රෝෆැරඩ්. එතකොට දැන් අපිට අර පරණ සූත්‍රය මේකට පාවිච්චි කරන්න බෑ. දැන් අපි ඒකට වෙනම සූත්‍රයක් තියෙනවා. මෙන්න මේක තමයි මේ සූත්‍රයේ ෆෝමියුලා එක. එතකොට දැන් මේ සූත්‍රය තමයි 1 බෙදීම C total සමානයි 1 බෙදීම C1 ධන 1 බෙදීම C2 ධන 1 බෙදීම C3. දැන් මෙතනදී අපි හිතමුකෝ තවත් අපි මේකට ධාරිත්‍රකයක් 4 වෙනි ධාරිත්‍රකයක් යදුව කියලා C4 කියලා. එතකොට අන්න මෙතනට අපි ධන 1 බෙදීම C4 කියලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ සූත්‍රේ වැඩි කරගන්න පුළුවන්. දෙකකට වැඩියෙන් ධාරිත්‍රක දෙකකට වැඩියෙන් අපි ශ්‍රේණිගත කරනවා නම් මේ සූත්‍රය අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපි බලමු දැන් මේ ධාරිත්‍රකවල ධාරිතාවය අපි මේ සූත්‍රයට ආදේශ කළාම කොහොමද අපි මේක අගේ හොයාගන්නේ කියන එක අපි බලමු. දැන් අපි හිතමු දැන් මේ C1 C2 C3 ඒ වගේම තමයි මෙන්න මේ විදිහට මේ C1 10 මයික්‍රෝෆැරඩ් මෙතනට 10 දැම්මා. මෙතන C1 නේ.
එතකොට C2 47යි C3 33යි. ඒ වගේම මෙතනදී අපි මේ ඉලෙක්ට්‍රෝලයිටික් පෝලරිටි ඒ කියන්නේ ධන භේදයක් තියෙන ධාරිත්‍රක නම් ශ්‍රේණිගත කරන්නේ එක ධාරිත්‍රකයක ධනාග්‍රය ඍණාග්‍රය තියෙනවනේ. ඍණාග්‍රය අනිත් ධාරිත්‍රකයේ ධනාග්‍රයට සම්බන්ධ කරනවා. ඊළඟට ඒ ධාරිත්‍රකයේ ඍණාග්‍රය අනිත් ධාරිත්‍රකයේ ධන අග්‍රයට සම්බන්ධ කරලා හරියට බැටරි ශ්‍රේණිගතව සම්බන්ධ කරනවා වගේ. එතකොට අපිට ඉතුරු වෙනවා ඍණාග්‍රයකුත් ධනාග්‍රයකුත්. ඒ දෙකේ ලෙවරාගේ තමයි අපි මේ හොයන්න යන්නේ. එහෙම ධන ඍණ ભેදයක් නැති ධාරිත්‍රක අපිට සම්බන්ධ කරනවා නම් මේකේ ගැටලුවක් නැහැ. එතකොට දැන් මෙතන අපි මේ විදිහට ආදේශ කළා. දැන් අපි බලමු මේක කොහොමද අපි මේක පාවිච්චි කරලා අපි මේ C total මේ දෙකලවර අගේ හොයාගන්නේ කියන එක බලන්න ඕනේ. දැන් අපි මෙන්න ඊට ඉස්සර වෙලා මෙන්න මෙතන පොඩ්ඩක් බලමු. එක බෙදීම 10. එක 10න් බෙදනවා. දැන් මේ තියෙන්නේ 1. බෙදනවා මේ 10න්. එතකොට දශම 1යි එන්නේ. අන්න එතන ඒක තමයි මෙතනදී මේ අපි එක බෙදීම 10 කියලා පෙන්නලා තියෙන්නේ. මේක වැඩි දැනගන්න තමයි මේ විදිහට පෙන්වන්නේ. ඒ වගේම එක බෙදීම 47. දැන් අපි බලමු මෙතනදී දැන් අපි එක බෙදීම 10. එක බෙදීම 47 එක බෙදීම 33. එතකොට දැන් මෙතනදී මේ එක බෙදීම 10 දශම 1යි. දශම 1යි. එතකොට එක බෙදීම 47 දශම 0.2යි. එතකොට දැන් අපි බලමු මේක කොහොමද මේ උත්තරේ අපි ගන්නෙ. අපි දැන් මේ අපිට ලේසියෙන්ම පුළුවන් කැල්කියුලේටර් එකක් පාවිච්චි කරලා මේක අපිට ගණන හදාගන්න. අපි බලමු සාමාන්‍යයෙන් අපි Windows වලදී කැල්කියුලේටර් එකකට යනකොට Windows R කියන බටන් දෙක තද කරලා අපි මේ run dialog box එකේ අපි CLC කියලා ටයිප් කරලා ඕකේ කරන එහෙම නැත්නම් enter ඔබනවා. එතකොට අපිට කැල්කියුලේටර් එක එනවා. කැල්කියුලේටර් එක එනවා. දැන් අපි බලමු දැන් මේක කොහොමද අපි එක බෙදීම 10 කොහොමද උත්තරේ ගන්න කියලා. දැන් ඔන්න අපි බලමු එක බෙදීම 10 සමානයි ඔන්න දශම 1යි. ඔන්න මෙතන උත්තරේ හරි. ඊළඟට අපි බලමු ඊළඟ උත්තරේ එක බෙදීම 47. එක බෙදීම 47 සමානයි ඔන්න 0.02යි 1යි කියලා මේ අංක ගොඩාක් තියෙනවා. අපි ගන්නවා මෙතනදී මේ දශම තිතෙන් පස්සේ තියෙන සංඛ්‍යා දෙකක් විතරක්. එතකොට මෙතනදී ඔන්න බලන්න 0.02යි. හරි. එතකොට මෙතන මේකත් හරි. ඊළඟට අපි බලමු එක බෙදීම 33. එතකොට අපි එක බෙදීම 33 නම් ඉස්සර වෙලා අපි එක ඊට බෙදීම 33. හරි ලේසි මේක. ඔන්න 0.03යි. එතන මෙතන හරි. දැන් ඊළඟට අපි කරන්න ඕනේ මේ ටික එකතු කරන්න ඕනේ. දැන් අපි ඒකත් කරලා බලමු. දශම බිඳුවයි දශම 1යි එකතු කිරීම 0.02යි එකතු කිරීම 0.03යි සමානයි 0.15යි. දැන් මෙතනට මේ උත්තරේ ආවා. එතකොට දැන් මෙතනදී C total එක සමාන වෙන්නේ එක බෙදීම C total වලට. එහෙනම් දැන් මේ C total මෙතන ඇවිල්ලා තිනවා. නමුත් අපි මේක ආපහු මේකෙන් බෙදන්න ඕනේ. මේකෙන් බෙදන්න ඕනේ. එහෙමනම් අපි මේ විදිහට බලමු. C total සමානයි කියලා දාලා එක බෙදීම මෙන්න මේ අගය. අපි ඒකත් බලමු. දැන් ඔන්න බලන්න එක බෙදීම අපි 0.15යි සමානයි. ඔන්න 6.6යි මයික්‍රෝ ෆැරඩ්. 6.6යි උත්තරය ආව 6.6යි කියලා. දැන් තේරෙනවනේ මේ
උඩ තියෙන අගය බෙදනවා පහළ තියෙන අගයෙන්. උඩ තියෙන අගය බෙදනවා පහළ තියෙන අගයෙන්. අපි දැන් මේ වගේ එකදී කැල්කියුලේටර් එක භාවිතා කරනකොට මුලින්ම මේ උඩ තියෙන අගය අපි සඳහන් කරනවා. දැන් අපි මෙතන මේක නැවතත් බලමු. 1 ඊළඟට බෙදීම බෙදනවා මෙන්න මේකෙන් 0.1.5 සමාන ඔන්න උත්තරේ ආවා. එතකොට දැන් හරිනේ උත්තරේ. දැන් එතකොට මෙතනදී අපි මේ දෙකලවර අගය තමයි මෙතන තියෙන්නේ 6.6. එතකොට අපි මතක තියාගන්න 10යි මයික්‍රෝෆැරඩ් 47යි මයික්‍රෝෆැරඩ් 33යි මයික්‍රෝෆැරඩ් කියන ධාරිත්‍රක තුනක් ශ්‍රේණිගතව සම්බන්ධ කළාම ඊ ධාරිත්‍රක තුනේ ශ්‍රේණිගතව සම්බන්ධ කළාම දෙකලවර ඉතුරු වෙන කෙලවල් දෙකේ කියන්නේ අග්‍ර දෙකේ අගය මේ 6.6 මයික්‍රෝෆැරඩ්. ওই විදිහට තමයි අපි ඔක හදාගන්නේ. මේක තව වැඩි වුණත් අපි ওই විදිහට තමයි හදාගන්නේ. ඒතර මම හිතනවා මේක පැහැදිලි වෙන්න ඕනේ කියලා.